සිත සිත වශයෙන් අඳුන්වන්න පුළුවන් සිත සිත වශයෙන් අඳුනගත්ත වෙලාවක උත්තරේ පැහැදිලිද නැද්ද? උදාහරණ උපමා අවශ්‍යද? විස්තර කරන්නද? සිත සිත වශයෙන් අඳුනගන්නේ කෙසේද කියලා ප්‍රශ්නයක් ඇහුවොත් ඒකට දෙන සරල උත්තරය තමයි සිත සිත වශයෙන් අඳුනගන්නේ සිත සිත වශයෙන් අඳුනගත්ත අවස්ථාවක. එහෙනම් මේ සිතක් තියෙනවාය, එයාට හිතෙනවාය, ඒ හිතෙන විදිහට අසකන දිවනාසය සමකින ඉන්ද්‍රියම් පා වැඩ කරනවාය, ඒකට අනුව පංචකාමයන් නිර්මාණය වෙනවාය, ඒකට අනුව ඇලීම් ගැටීම් ඇති වෙනවාය, ඒ ඇලීම් ගැටීම් වලට අනුව ලෝභ දේශ මොහ කියලා ක්‍රමවේදයක් ඇති වෙනවාය, ඒකට අනුව සසරේ දුක් විඳීමක් අට ගන්නවාය. දැන් මේ කියන කාරණාව වෙන බව යම් කිසි කෙනෙක් දැනගත්තොත් මේ හැමතැනම ස්පර්ශයක් තියෙන මේක නිසා දුකක් ඇති වෙනවා. අපි මේ 80 න් ඉන්න නිසා තමයි ප්‍රශ්න ඇති වෙන්නේ. මේ වගේ යම් කිසි කෙනෙකුට ඥානයක් පහළ වුණොත් සාසනේ පවතින කාලේ නම් එයා රාත් වෙනවා. සාසනේ නොපවතින කාලේ නම් එක්කෝ පච්චේක බුද්ධ වෙනවා, සම්මා සම්බුද්ධ වෙනවා. මේක දැනගත්තයි කියලා කියන්නේ එයා ගොඩ. එයා එතර වෙනවාම. ඇයි මේ ලෝකෙම ස්පර්ශය නිසා මේ ප්‍රශ්න ඇති වෙන්නේ? හැමතැනම මේ දුකක් තියෙන්නේ. හැමතැනම ප්‍රශ්නයක් තියෙන උත්තරයක් කිසිම තැනක නැහැ. අමතනම අනිත්‍ය වෙලා යන්නේ කියලා මේ විඩාව කෙනෙකුට දැනුනොත් ඒ කියන්නේ යා පිරිනිවන් පාන්න සූදානම් වෙනවා කියන එක. එතකොට සිත සිත වශයෙන් දකින්නේ කොහොමද කියන්නේ මෙන්න මේ වගේ තැන්වලදී එයාව එයා හඳුන ගන්නවා. එයාගේ මනසය තේරුම් ගන්න. ඒ තේරුම් ගන්නකොට තමයි එයාට සිතක් තියෙනවා. එයාට මේ දේවල් වැටහෙනවායි කියලා තේරෙන්නේ. නැත්තම් ගොඩාක් ඒ ගල් යුගයේ වාගේ ගත්තාම තරහා ගියාද තාත්තට ගැව්වා. අර විසි කළා පැත්තකට. බඩගිනිද අල්ලාගෙන කෑවා. පුච්චන්නේ ඒ උයන්නේ මොකවත් නැහැ. අල්ලාගත්ත කෑවා. ඇයි? ඒ ගල් යුගයේ හිටපු කාලවල වල අර සිත සිත වශයෙන් අඳුනගත්තේ නැහැ. දැන් අපි වාඩිල යනකොට මේ අපිට ඉතන කුටියට යන්න. කුටියට යන්න ඉතනකොට දැන් අපට අදහසක් පාන්න කුටියට යන්න ඉතින් ඇයි? ආ මේ කාරණාවට එච්චර එකඟ නැහැ. ඒ කියන කතන්දර වලට ටිකක් මට ගැටෙනවා. මගේ චරිතෙත් එක්ක ඉතන පොඩ්ඩක් මේ ටිකක් ඇප්පෙනවා. ඒ නිසා මම යන්න හදන්නේ. හරි. ඒ දුර්වලකම. එහෙනම් ඒ කියන කාරණාවට මම ගැටෙන්නේ මගේ දුර්වලකම් තියෙනවා. එහෙනම් මම ඒක හදා ගන්න ඕනේ. තවත් මොනවද දන්නේ ඒක යන කියන්නේ හරියටම ඒ කියන අඩුවක් තියෙනවානේ. ඒ අඩුව ඔරොත්තු දෙන්න නැතුව තමයි යන්න හදන්නේ. පුද්ගලෙක් ඉන්නවා ඒකට ඔරොත්තු දෙන්න නැති. එයා හැදෙනකම් මම යන්න. දැන් එයා සිත සිත වශයෙන් අඳුරගත්තා. එයාගේ සිතේ ස්වභාවය දැක්කා. සිත සිත වශයෙන් අඳුනගන්නේ විද්‍යාව පහළ වෙච්ච අවස්ථාවක පමණයි. විද්‍යාව යමෙක්ගේ සිතේ ඇද්ද? ඔව් සිත දකිනවා. අවිද්‍යාව යමෙකුට ඇද්ද? ඔව් සිත නොදකිනවා. ඔච්චරයි සරල උත්තරේ. එහෙනම් සිත සිත වශයෙන් දකින්නේ විද්‍යාව පාල කරගත්තාම. ඒ නිසා සිත සිත වශයෙන් දකින්න සිතේ සිහිය පීඨවන්න සිත මත සිත පීඨවන්න මේ වගේ මානසිකත්වයෙන් අපි ඉන්නනම් විද්‍යාව තියෙන්න ඕනේ. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මානනි සිහිය පවත්තන්න. සතියෙන් ඉන්න කියලා කියනවා. සතිය වඩන්න කියනවා. මොකද්ද මේකෙන් කියන්නේ? සතිය තියෙන තැන එයා සිත දකිනවා. සතියට සිත පේනවා. එහෙනම් එයා සිත අමතක වෙන්නේ. සිත අමතක වෙන තැන තමයි අර කියන මේ ඇලිම් ගැටිම් ඇති වෙලා ලෝභ දේශ මොහ ඒ කියන්නේ චක්‍රයට යන්නේ. ඒ නිසා මේ චක්‍රේ නවත්තන්න. ඒ සිතින් ඒ ඇති වෙන අකුසල වලින් එයාව නිදහස් කරන්න. මොකද්ද කරන්න ඕනේ? සිත සිත වශයෙන් දකින්න එයාට පුරුදු කරන්න ඕනේ. එයාගේ සිත එයාට පෙන්වන්න ඕනේ. එයාගේ සිත එයා නිතර දකින්න ඕනේ. ඒකට විද්‍යාව වඩන්න ඕනේ. යමෙකුට විද්‍යාව ඇද්ද? ඔව් සිත දකින්නකි. යමෙකුට අවිද්‍යාව ඇද්ද? ඔව් සිත නොදකින්නකි. දැන් පැහැදිලිද? හොඳයි. සාකච්ඡා ඉවර කරන්නේ. තව මොන තියෙන ප්‍රශ්න? දැන් තේරුම් සරණයි. සමහර සිතවිලි තියෙන හරි දැඩි. අපේ ජීවිතේ කවුරු හරි අපට අතුරුකම් කළා නම්, ද්‍රෝහික වැඩක් කළා නම් අපිට ඒක අතාරින්න බෑ. කවුරුරි කෙනෙක් අපේ වටිනාම දේ පැහැරගෙන කියන්නේ ඒක අපේ ඔළුවෙන් අයින් කරන්න බෑ. එහෙනම් මේ විදියට සමහර සිතිවිලි අපේ ජීවිතේ අවුරුදු ගණනාවක් වද දෙනවා. එතකොට දැන් මේ වගේ තත්ත්වයක් වුණොත් ඒ සිතිවිල්ල ප්‍රවීණ කරන්න ක්‍රම හතරක් තියෙනවා. ප්‍රධාන ක්‍රම. පළවෙනි ක්‍රමය තමයි ඒක මගේ නෙමෙයි. ඒ නැති වෙච්ච දේ, ඒ සිද්ධිය සිද්ධ වුණේ මට නෙමෙයි. ඒ අයිතිකාරයා මම නෙමෙයි. ඒකේ අයිතිකාරයා මගේ කර්මය. මම කාට හරි ද්‍රෝහ වුණොත් නේද මට ද්‍රෝහි වෙන්නේ? හැමතැනම තියෙන හේතුඵල ධාම නම් මම යමකිට යමක් කිව්වාම ඒක නේද මට ඇෙන්නේ? මම ප්‍රශංසා කෙරුවා නම් සංසාරේ මට ප්‍රශංසාව ලැබෙනවා. මම දන් දුන්නොත් මට දන් ලැබෙනවා. මම මිනිසුන්ගේ දේවල් උදරගත්තා නම් මගේ දේවල් උදර ගන්නවා. මේ ලෝකේ හැම දෙයක්ම හේතුඵල ධාම. එහෙනම් මිනිස්සු මට ද්‍රෝහිකම් කළේ නැහැ. මගේ කර්මයටයි ද්‍රෝහිකම් කළේ.
මිනිස්සු මගේ දේවල් පෑරගෙන ගියේ නෑ. මගේ කර්මයයි මගෙන් පෑරගෙන ගියේ. මේම දැක්කාම අරකේ බලය අඩු වෙනවා. තවත් ක්‍රමයක් තමයි මේ ලෝකයේ හැම දෙයක්ම හේතුඵල ධාමයක්. හේතුවට අනුව ඵලයකොත් ඵලයට අනුව හේතුවක් හදනවා. එහෙනම් මොනවාරි හේතුවක් නිසා සිද්ධ වෙච්ච එකක් කියලා මේක දරාගන්න මානසිකත්වය හදනවා. තවත් ක්‍රමයක් තියෙනවා මේක ධම්මානුපස්සනාව. දැන් අපි කතා කළේ පඨවි මට්ටමේ කායානුපස්සනාවයි වේදනානුපස්සනාවයි. එහෙනම් මේ වගේ දැඩි සිතිවිල්ලක් ආවොත් ඒක ධම්මානුපස්සනාවෙන් කොහොමද යවන්නේ කියලා බැලුවාම දැන් අපි යුද්ධයකට යනවා කියලා හිතමුකෝ. කවුද මේ යුද්ධේ අනිත් පැත්තේ ඉන්න මාරයා? දස මාරයා. කෙලස් 10ක් එක්ක ඇවිල්ලා අපට පාර දෙනවා. රාගික සිතිවිලි දාලා අපිව විනාශ කරනවා. ලෝභ සිතිවිලි දාලා සම්මාදම් කරන්න යනවා. ප්‍රත්‍යේකතු කරන්න යනවා. දේශසාගත සිතිවිලි දාලා මිනිසුන්ට බන්නවනවා. මේ විදිහට මාර්යා දසහකාරයෙන් අපට පාර දෙනවා. දැන් අපි මොකද කරන්නේ? දසමාර සේනාවත් එක්ක යුද්ධයක් ගන්නවා. දැන් දසමාර සේනාවත් එක්ක යුද්ධ කරන්න අපට ආයුධ නැහැ. ආයුධ නැත්නම් අපි මොනවද කරන්නේ? ආයුධ නැති බව යාට දැනගන්න තියන්නේ. අපට විශාල ආයුධ තියනවා වාගේ, අපට විශාල පිරිසක් ඉන්නවා වාගේ, එයාට දසමාර සේනාව ඉන්නවා නම් අපට 100ක් මාර සේනාව ඉන්නවා වාගේ ලොකුවට එකමවල පෙන්නනවා. මවසද පඬිතුමා කරවා වාගේ. එහෙනම් අපි මොකද්ද කරන්නේ? එයාට වඩා ආයුධ තියනවායි කියලා පෙන්නලා එයා බලේ හීන කරනවා. ඒ වගේ සමහර අවස්ථාවලදී ලෝභයක් ආවම දැන් ඒ මාරේ හරි බල සම්පන්නයි. එයාගේ බලය කොහොමද හීන කරන්නේ? අනේ මේක මං අල්ලාගෙන හිටියොත් අවුරුදු ගාණක් මේක දන් දෙන්න බැරුව මං සංසාරේ බයිර වෙකලා එතන ඉපදෙනවනේ. ඒ ඉඩම අත්තර ගන්න බැරිව මං ජීවිත කාලෙ මෙතන පෙරේතෙක් කියලා ඉපදෙනවනේ. එහෙනම් මේ මිනිස්සු ඇවිල්ලා බලාත්කාරයෙන් හොර ඔප්පුවක් හරි හරක් අදලා ඒක පෑරගත් එක මොනතරම් ශ්‍රේෂ්ඨද? අත්තරින්න බැරුව දුක් විඳින්න තිබිච්ච එක ඉබේ හත්තරුණනේ. මේ මිනිස්සු පෑරගෙන ගියේ එකත් මොනතරම් ශ්‍රේෂ්ඨද? එදා මේ මිනිස්සයා මගේ භාර්යාව පෑරගෙන ගියේ නැත්තම් අද මට මානකම ලැබෙන්නේ නැහනේ. අද මට මේ තපස් ජීවිතය ගත කරන්න බෑනේ. අදත් මේ මිනිසුන්ට කණ්ඩ දෙන්න මං එහෙන් කොටන්න එපාය. අදත් මේ දරුවෝ නඩත්තු කරන්න මං මේ ඔක්කොම වේදන් දරන්න එපාය. අර මිනිස්සයා භාර්යාවත් එක්ක දරුවොත් පෑර අරගෙන ඒ මිනිස්සයා සේරම මගේ වගකීම් ටික දරාගෙන අර ළමයි ඉස්කෝලේ යන වේදන් ටිකයි අර උපාසකම්මට කන්න බොන්න හඳින් ටික දීලා ඒ සේරම වේදන් ටික දරගෙන මාව සම්පූර්ණයෙන් නිදාස් කළා. ඒ සියලුම වගකීම් වලින් මාව නිදාස් කළා. මගේ කල්යාණ මිත්‍රයා මට මේ භවයේ පැවිදි වෙලා මානදම් පුරන්න මට උදව් කළයි කියලා මේ විදිහට ධර්මානුකූලව හිතලා අර වෙච්ච ද්‍රෝහිකම බලේ අඩු කරනවා. අර මායя බල ඊන කරනවා අපි. එයාගේ බලේ නැති කරනවා. මේ විදිහට ධර්මානුකූලව සිතලා අර දැඩි චෛතසිකය අපට වද දෙන චෛතසිකය නිරෝධ කරන්න බැරි එක ක්‍රමානුකූලව බලෙන් අඩු වෙලා ඊන වෙලා දුර්වල කරලා පස්සේ කයින් කරලා දානවා. සමහර වෙලාවට අපිට මොනාරදියක් පූජා වුනාම ඒක වටින එකක්. දැන් ඒක අත්තරින බර නිතරම බලනවා අත ගන්නවා කොට්ටේ යට තියාගෙන සතපෙන්නේ භාවනා කරනකොට අතේ තියාගෙන ඉන්නේ. මේ විදිහට දැන් හිටියාම දැන් මේක අත්තරින් දෙපා නිවන් දකින්නයි කියලා කියන හැලීම් ගැටීම් නවත්තන්න දෙපා. මේ හැලීමත් එක නිවන් දකින්න බෑනේ. එහෙනම් මේක කවදාරි දවසක කැඩෙනවා. මේක කවදාරි දවසක ක්‍රියා විරහිත වෙනවා. මේකේ බැටරිය බැස්සාම මේ වර්ගයේ බැටරි මේ වෙළඳ පොලේ නැත්තම් බැටරි නැතුව මේක මොනවා කරන්න දැන් විසිකරන්න දෙපා. මේක පිච්චුණා. අදා ගන්න තාක්ෂණය ලංකාවේ නැත්තම් එදාට මේක දොරකට හඩයකට තියන්න එපාය. මේ විදිහට කවදරි මේක නැති වෙනවයි කියන අනිත්‍ය සංඥාවෙන් අර ලෝභයට පාර දුන්නාම අර ලෝභයේ බලය අඩු වෙනවා. දැන් කවදරි නැති වෙනවනේ. එහෙනම් මේක ජීවිත කාලෙ මට නවත්තන්න බෑ. ජීවිත කාලෙ නඩත්තු කරන්න බෑ කියලා පැත්තකින් තියෙන මානසිකත්වය ඇදෙනවා. මේ විදිහට අපි තුල තියෙන ලෝභ දේශ මෝහ ඇති වෙලා තියෙන යම් යම් ක්‍රමවේද තියෙනවා. ශක්තිමත් වෙච්ච ක්‍රම තියෙනවා. ඒවා නිවැරදි ලෙස දැකලා ඒවා ධර්මානුකූලව ඒක බැලහීන කරලා බලය අඩු කරලා ක්‍රමානුකූල නිරෝධ කරන්න පුළුවන්. මේක එක ක්‍රමයක්. තව ක්‍රමයක් තමයි හාමුදුරුවෝ කියපු ක්‍රම චිත්තානුපස්සනා ක්‍රමය. ඒක දිහා දකිනකොට 100 වැඩි වෙන්න අර ක්ලේශේ බලය අඩු වෙනවා. දෙක පාට තරාවක් ඇති වෙනවා. තරහා ඇති වෙච්ච ගමන් පොල්ලක් අරගෙන යනවා ගන්න. හැබැයි තරහා වෙච්ච බව දැනගත්තාම Tamanට තරහා ගියා කියලා දැනගත්තාම අර ගත්ත පොල්ලේ වේගය නැහැ. ටිකක් බුරුල් වාගේ. තව ටිකක් තේක තේරෙනකොට අනේ මං ටිකක් කලබල වුණා වගේ මිනිස්සුත් බලන අනේ පොල්ලකුත් තියනවා කියලා පොල්ල හතරිනවා. දැන් ඇරිලා යන්න බෑ. ලැජ්ජාවේ පණ යනවා. මං මේමත් වුණාද? මෙච්චර දුර්වල කෙනෙක්ද මං? මිනිස්සු ඉස්සර අපිට මේමත් ඇසුරුණානේ කියලා දැන් දවල් කාලේ එළියට එන්නේ. ඇයි ලැජ්ජා එළියට යන්න? එහෙනම් යම්කිසි කෙලෙසයක් ඇති වුණොත් ඒ කෙලෙසේ 100ෙන් බලන්න 100 ධාරිතාව වැඩි වෙනකොට අර චිත්තානුපස්සනාවෙන් අර කෙලෙසේ බලය අඩු වෙලා යනවා. ප්‍රවීණ වෙලා යනවා. මේ විදිහට කෙලෙස් වලට පාර දීලා නිවැරදි කරන්නට ඕනේ. කෙලෙස් වලින් සිත අපිරිසිදු නොවෙන්නට නිතරම මේ විදිහට පිරිසිදු කරන්නට ඕනේ. ඒ ක්‍රමය හරියි.